අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ වාහනයක ඩීටේල්ස් බලාගන්නේ කොහොමද කියලා. ඉස්සෙල්ලාම Play Store එකට ගිහිල්ලා ශ්‍රී ලංකන් වෙහිකල් ඉන්ෆෝ කියන ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ශ්‍රී ලංකන් වෙහිකල් ඉන්ෆෝ කියලා සර්ච් බාර් එකේ සර්ච් කරාම ඕගොල්ලන්ට මේ වගේ ඇප් එකක් තමයි එන්නේ. ඒක ඩවුන්ලෝඩ් කරලා ඕපන් කරගන්න. මම දැන් ඩවුන්ලෝඩ් කරගෙන තියෙන නිසා ඕපන් කරගන්නවා. Department of Motor Traffic කියලා තියෙනවා. කැටගරිස් තුනක් තියෙනවා. ongoing number, vehicle details, revenue license status කියලා. ongoing number එක කියන්නේ ඉදිරියට වාහනයක් එන්න තියනවා නම් කාර් එකක් වෙන්න පුළුවන්, බයික් එකක් වෙන්න පුළුවන්. ඒකේ ඉදිරියට එන්න තියෙන නම්බර් එක. ඒ කියන්නේ ඉදිරියට දැන් ඉංග්‍රීසි අකුරු ඒ වගේ එන්න තියෙන නම්බර් එක. අපි දැන් කාර් එකක ongoing number එක බලමු. කාර් කියන එක උඩ ටච් කරාම please wait කියලා load වෙනවා. load වුණාට පස්සේ ඕගොල්ලන්ට next ongoing number CBL 9446 කියලා එනවා. මේක ගොඩක්ම වැදගත් වෙනවා ඉස්සරහට වාහනයක් ගන්න ඉන්න කෙනෙක්ට. දැන් ඕගොල්ලෝ next ongoing number එක බලාගත්තා. අපි දෙවෙනි කැටගරි එකට යමු. දෙවැනි කැටගරි එකට යන අතනින් බැක් වුණාට පස්සේ vehicle details තියෙනවා. ඕගොල්ලන්ට බලා ගන්න ඕන vehicle එකේ number plate number එක පළවෙනි අකුරු ටික ඔක්කොම capital වෙන්න ඕනේ. capital වුණාට පස්සේ space තියන්න නැතුව කෙටි ඉරයි ඉලක්කම් ටිකයි ගහන්න ඕනේ. මං කියන විදිහටම ඕගොල්ලෝ අංක ටික enter කරලා submit කරන්න ඕනේ. දැන් අපි submit කරා. please wait කියලා load වුණාට පස්සේ ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ vehicle එකේ details එනවා. ඕනගේ නම, engine number එක, class එක, මේ කියන්නේ Suzuki වලින් තමයි මේක හදලා තියෙන්නේ, model එක, අවුරුද්ද. වෙලා ඕගොල්ලන්ට අනිවාර්යයෙන්ම ඕන එක නැත්තම් මේක finance ගෙවන company එකේ නම එන්නත් පුළුවන්. ඊට පස්සේ අපි තුන්වෙනි කැටගරි එකට යමු. revenue license status කියලා තියෙනවා. මේකේ තියෙන්නේ වාහනේ license එක කොච්චර කාලෙකින්ද expire වෙන්නේ කියලා මේකෙන් දැනගන්න පුළුවන්. කලින් වගේම නම්බර් ටික enter කරන්න මම කියපු විදිහට. ඊට පස්සේ මම දැන් enter කරනවා. ඕගොල්ලන්ට ඊට පස්සේ submit දෙන්න පුළුවන්. ඊට පස්සේ please wait කියලා වැටුණාට පස්සේ ඕගොල්ලන්ට එනවා issue date එකයි, expire date එකයි, license number එකයි. මේක තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් අදට මම ගිහින් එන්නම්. ආයි තව වීඩියෝ එකකින් හම්බෙමු.